Hi guys, welcome back to Darya official YouTube channel. ඉතින් යාළුවනේ අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ බස් ගේම් එකේ තියෙන හැංගිලා තියෙන අපිට රේස් පදින්න පුළුවන් ඔෆ් රෝඩ් පාර හොයාගන්න කොහොමද කියලා මං අද අරන් ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් යමු අපි වීඩියෝ එකට. ඔයාලා දැන් ගේම් එකට එන්න. ගේම් එකට ඇවිල්ලා මං මේ ලකුණු කරනවා වගේ P අකුරෙන් පටන් ගන්නේ පූර්ව කියලා මේ C අකුරෙන් පටන් ගන්න තැනටයි මැප් එක දාගෙන ගේම් එකට යන්. ඔහොම ගේම් එකට වෙලා ලෝඩ් වෙනවා. මං ඒ කොටස පොඩ්ඩක් ස්කිප් කරනවා. චැනල් එක ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා ඉතින් චැනල් එකත් එක්ක ඉන්න. හරි, මෙහෙම ගේම් එක ලෝඩ් වෙනවා. හරිද? ඊට පස්සේ දැන් ගේම් එක රන් වෙනවා. මේ මැප් එකේ මම මේ පෙන්වන විදිහට මේ පෙන්වන්නේ අන්න එතන තමයි යන්න ඕනේ මැප් එකේ. තව දෙයක් කියන්න ඕන ඔයාලට, මේ වීඩියෝ එක දිග ගැස්සෙන හින්දා වීඩියෝ එක චුට්ටක් ස්පීඩ් කරලා තමයි තියෙන්නේ. මේ යන විදිහට යන්න, මං යන විදිහට. ඔහොම යන් අපි කෙලින්ම. ඊට පස්සේ ඔතනින් දාන්න දකුණට දාන්න, දකුණට දාලා වමට දාලා යන් කෙලින්ම. ඊට පස්සේ ටික දුරක් යන්. මම මේ ෂෙඩ් එකට දාන්නේ බස් එකේ තෙල් නැති හින්දා ඔය කට්ටිය තෙල් දාගන්න ඕනේ නෑ. හරි, එහෙනම් අපි ආයිත් අපේ ගමන යමු. තෙල් ගහගෙන ආයිත් ඔහොම යන්. ඊට පස්සේ මැප් එකේ පෙන්නව නේද තැනක් මේ ඔන්න මේ වෙන්නන්නේ. ඔතනින් දාන්න දකුණට. මම දකුණට දාලා කෙලින්ම යන්. කෙලින්ම යන්න ඕන. මම මේ මැප් එකේ පෙන්නන විදිහට යන්. හරිද? එතකොට කට්ටියන්ට රෝඩ් එක හොයාගන්න පුළුවන්. ඔතනින් ඉතින් අපිට යන්න හැරෙන්න ඕනන්නේ වමට. රිවර්ස් එක ගහලා වමට දාන්න. අන්න එහෙම. ඊට පස්සේ කෙලින්ම යන් මැප් එකේ පෙන්නන විදිහට යන්න. මේ මම යන විදිහට යන්න. හරි, මැප් එකේ මම මේ පෙන්නන්නේ ඔයාලට ඒ විදිහ. හරිද? ඔන්න දැන් ළඟයි. මෙන්න මේ වගේ පොට් එකකට ඇවිල්ලා ආපහු වුණා. රිවර්ස් එක ගහන්න ඕන. මෙන්න මෙතන තියෙන මේ තියෙන මෙන්න මේ තැන. හරිද? ඔන්න බැස්සා. හරි, බහැලා ගිහිල්ලා පෙන්නන්නම්. ඔය තියෙන්නේ අදාළ තැනට යන විදිහ. මම වීඩියෝ එක ස්පීඩ් කරලා තියෙන්නේ වීඩියෝ එක දිග්ගට හින්දා. ඒ හින්දා වැඩි ගණන් ගන්න. මේ ඉන්න තියෙන පොට් එක. හරිද? ඔය තියෙන්නේ පොට් එක රේස් පදින තැන. දැන් බස් එක තැනට ගිහිල්ලා ඔයාලට පෙන්නන්නම්. එන්නම් බස් එකේ රේස් එකට අරන් අපි යන් රේස් පදින්න. ඔහොම බස් එක දාමු. ඔය තියෙන්නේ තුන්වෙනි කැමරාවට දාලා බස් එක. හරි යන් අන්න රූට් එක දැම්මා. මේ තමයි ඔෆ් රෝඩ් මේක. හරි. ඔය තියෙන්නේ ඔෆ් රෝඩ් එක. දැන් යන් හිමීට. ඔය පේනවද දූවිලි විසික් කරන එහෙම පේනවා නිකන් ඇත්තම බස් එකක දූවිලි එහෙම විසික් වෙනවා. යන්න පුළුවන්. මම ෆුල් රෝඩ් එකේ ගිහිල්ලා පෙන්නන්නම්. අපිට මේක ඉස්සරහට යනකොට මේ උඩින් යන්න තැනකුත් වගේ තැනක් පියාඹන සීන් එකේ වෙන තැන් වගේ තැනකුත් තියෙනවා. ඉස්සරහ පෙන්නන්නම් මං. ඒ කියන්නේ ආයෙත් කියන්නේ චැනල් එක අන්න පැන්න ඔන්න රේස් එක වැඩි හින්දා පොඩ්ඩක් ඇන්නුණා. ඔන්න ආයෙ තැනට දැම්මා. ආයෙ යන්. කියන්නේ යාළුවන්ට ෂෙයා කරන්න ඔයාලා දන්න තැන් කියන්න මට. මං දන්න තැන් වලට ඉක්මනට අරන් එන්නම්. වීඩියෝ එක ෂෙයා කරලා ලයික් කරලා දිගටම අපිත් එක්ක ඉමු එහෙනම්. කොහොම හරි වීඩියෝ එකට සබ්ස්ක්‍රයිබ් 50 අපි ගහමු. ඔන්න තැනට ආවා. හරි. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ජය වේවා..